දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමෝම SAKYA Employment Central YouTube channel එකට අපේ SAKYA ආයතනයේ වෙත ලැබුණු රැකියා බෑර්තුවක් අදත් ඔබ වෙත ඉදිරිපත් කරන්න තමයි මේ හදන්නේ. රත්නපුර කුරවිට පිහිටි පුද්ගලික ආයතන කිහිපයක් සඳහා බයික් රයිඩ් වරුන් බඳවා ගන්නවා. ඉතින් ඔබට වයස අවුරුදු 18 සම්පූර්ණ 18ත් 40ත් අතර යතුරු පැදියක් හිමි පුද්ගලයෙක් නම් මේ සඳහා අයදුම් කරන්න පුළුවන්. ඔබට බයික් එකක් තියෙනවා නම් මේකට අයදුම් කරන්න පුළුවන්. මාසිකව කියන්නේ මූලික වැටුප දීමනා සහිතව රුපියල් 50000ක් ලබා ගන්න පුළුවන්. මාසිකව රුපියල් 50000ක් ලබා ගන්න පුළුවන්. ඔබට ඉරිදා සහ පොය දවස් නිවාඩු හම්බ වෙනවා. ඉතින් සේවා කාලය තියෙන්නේ උදේ 8 හවස 5. ඉතින් බයික් එකක් තියෙන කෙනෙක් මේකට අයදුම් කරන්නේ ප්‍රවාහන පහසුකම් ගැන කිසිම ගැටලුවක් නැහැ. ඔබට බයික් එකේ යන්න පුළුවන් යන්න පුළුවන්. ඉතින් උදේ 8 හවස 5 සේවා කාලය තියෙන්නේ. මේ සඳහා අයදුම් කරන්න ඔබ බලාපොරොත්තු වෙනවා නම් මේ රැකියාව ඔයගොල්ලන්ට හොඳයි කියලා හිතනවා නම් බයික් එකක් තියෙනවා නම් ඔබ 18ත් 40ත් අතර අයෙක් නම් ID එක අරගෙන එන්න, ඩ්‍රයිවිං ලයිසන් එක අරගෙන එන්න, බර්ත් සර්ටිෆිකේට් එක අරගෙන එන්න. මේ බඳවා ගැනීමේ පරීක්ෂණයට එද්දි ID එක, බර්ත් සර්ටිෆිකේට් එක සහ ඩ්‍රයිවිං ලයිසන් එක. ඉතින් වැඩිදුර තොරතුරු රත්නපුර ශාඛාවේ ඔගොල්ලෝ ලංකාවේ කොහේ හිටියත් රත්නපුර ශාඛාවට සම්බන්ධ වෙන්න පුළුවන් බඳවා ගැනීමේ පරීක්ෂණ වලට. රත්නපුර ශාඛාව පිළිලා තියෙන නම්බර 124 රත්නපුර බස් නැවතුම්පල පිටුපස තමයි තියෙන්නේ අපේ ශාඛාව. ඉතින් එතනට ගිහිල්ලා මේ සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. දුරකථන අංකය තිරේ දිස්වනවා. අපගේ සියලුම දිස්ත්‍රික්කවල SAKYA ආයතන විවෘතව පවතිනවා. ඔබට ඔබගේ දැනුවත් කිරීම පිණිස ඉතින් ප්‍රධාන කාර්යාලයේ දුරකථන අංකය 0111 44 22 124 0111 44 22 124